ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නත් ඔයගොල්ලෝ හැමෝම. ඉතින් අද කියලා තියෙන ටෙම්පරන් ගේම් එක හදන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ. ඉතින් ගෲප් එක කට්ටිය අහලා තිබ්බෙන් තමයි වීඩියෝ එක ගේන්නේ. ඉතින් මම WhatsApp එකට ගහන් ටෙම්පරන් එක හැදුවා. ඉතින් ඒක හදපු විදිය තමයි අහලා තිබ්බේ. ඉතින් මේකට මෙන්න මේ ස්කෙච් එකේ ඇප් එක ඕනේ. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියෙනවා. ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න. Play Store එකේ තියෙනවා. කැමති නම් ඒක ගන්න. ඒකට වඩා මේකේ පොඩ්ඩක් කේලි වැඩියෙන් තියෙනවා. කැමති නම් ඒක ගන්න. නැත්නම් මේක ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඊට පස්සේ කරන් තියෙන්නේ මේ ඇප් එක ඕපන් කරගන්න. ඉතින් මේ විදිහට ඕපන් වෙනවා ඇප් එක. ඉතින් මෙතන ආඩ මෙතන දාන අයිකන් එකක් තියෙන්නේ. අන්න ඒක උඩ ටච් කරලා මෙන්න මෙතන enter application කියන එකට නම දෙන්න templerun කියලා දෙන්නකො. මේ විදිහට දීලා මේක අයිකන් එක change කරන්න බලන්න මෙන්න මේක උඩ ටච් කරලා මම මේ විදිහට අයිකන් එක දෙන්නම් දැම්ම. මේ විදිහට දීලා මෙතනින් templerun එකේම අයිකන් එක දුන්නේ. මේ විදිහට කැමති අයිකන් එකක් දෙන්නවා. දීලා ඇඩ්වාන්ස් සෙටින්ග්ස් එක කැමති නම් මේක වෙනස් කරගන්න. මේව වෙනස් කරන්න ඕනේ නැහැ. කැමති නම් වෙනස් කරගන්න. නැත්නම් ඔන්නම තියාගන්න. ඊට පස්සේ මෙතන create app වලට යන්න. මේ විදිහට open වෙනවා. මෙතන liner h එක තියෙන්නේ මෙන්න මේක. ඕක ඇදගෙන ඉන්න මෙන්න මේ විදිහට. දැන් එළ මේ ෆෝන් එක ඇතුලේ අතාරින්න. ඊට පස්සේ මෙන්න මෙතන මේ විදිහට බාර් එක නම මේ පේන ඇති උඩම තියෙන්නේ. අන්න ඒක ආවට පස්සේ මෙතන CEO කියලා තියෙන අන්න එකට යන්න. ඒකට ගිහලා මෙන්න මේකට ඔන්න ඔය center horizon center horizontal කියලා තියෙන මෙන්න මේ center horizontal කියලා තියෙන්නේ. අන්න එක ටික් එක දාන්න. මෙන්න මේකට ටික් එක දාන්න මේ අවසානයේකට. ඔන්න ඉතින් ටික් එක දාලා select දෙන්න. මෙන්න මෙතන තියෙන්නේ layout මෙන්න මේකටත් ඒ විදිහටම ටික් එක දෙන්න ඕනේ. ඒ විදිහට දීලා එන්නේ විදිහට දීලා ඔයන්න මෙන්න මේකේ background color එක කැමති නම් change කරගන්න. මේක change කරගන්න ඉක්මනට. මේ විදිහට ඒක change කරගන්න. ඊට පස්සේ මේ විදිහට back වෙන්න. back වුණාට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන තියෙන text view කියලා. මෙන්න මේක. ඔයාලට වෙනද ඒකත් අදගෙන ගිහිල්ලා මෙන්න මේ කුඩින් අතාරින්න. මෙන්න මේ ඉස්සෙල්ලා අපි අරන් ගිහිල්ලා දාපු මේ liner එක කුඩින්ම ඊට මෙන්න මෙතන CEO යන්න ආයෙත් ඒකට ගිහිල්ලා මෙන්න මෙතන text view කියලා තියෙන ඔන්න ඔකට templerun කියලා දෙන්න. මම දීලා මෙතන save දෙන්න. දැන් text size එකත් වැඩි කරගන්න මේ විදිහට 16 දෙන්න. text style එකත් bold කරා මේ විදිහට. මෙතන text style එකේ අන්න ඒකට ගිහලා bold normal italic කොහොමද දෙන්න පුළුවන්. මම මේක bold දෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන අර අපි ඉස්සෙල්ලා අර liner එකේ liner h එකේ වෙනස් කරේ අන්න එකේ මෙන්න මේකට ඒකටත් මෙන්න center horizontal මෙන්න මේ දෙක දෙන්න. ඊට පස්සේ මේ layout එකටත් ඒ දෙකම දෙන්න. දීලා select කරලා මේ විදිහට back වෙන්න. ඊට පස්සේ ගන්න තියෙන්නේ button එකක් add කරන්න ඕනේ. button එකක් add කරන්න මෙන්න මේ button කියලා තියෙන්නේ මෙන්න මේක. ඔක දැන් ඊළඟ අපි ආයෙත් දාන්න. මෙන්න මෙතෙන්ට දාන්න. මෙන්න මේ අපි අර templerun කියලා දුන්නේ. අන්න ඒක දාන්න. නැත්නම් අරගල මෙතන ආයෙත් liner එකක් අරන් ඒක මෙහෙම යටට දාලා ඒකට මේ බටන් එක ඇඩ් කරන්න. මම ඉතින් එහෙම කරන්න යන්නේ ගේම් එකට ඊටත් ඕනේ හින්දා. ඉතින් මේ බටන් එක ආවට පස්සේ බටන් එක ඇඩ් කරලා මේ විදිහට එනවා. මේක CEO වලට යන්න. ඒකට ගිහිල්ලා මෙන්න මේක ආයෙත් වෙනස් කරන්න center horizontal එකයි මේකයි දෙන්න. අනිත් එකත් මේ layout එකට එහෙම මේ දෙක දීලා text එකට මෙන්න මෙතන දෙන්න. ඔයා start කියලා දෙන්න ඕනේ. start දුන්නා. text size එකත් පොඩ්ඩ වැඩි කරගන්න. ඊට පස්සේ ඒකට පොඩි style එකකුත් දැන් text style එකට ඉලා ඒක ක්ලික් කරගන්න කැමති එකක් දාගන්න. ඒ වෙනස් වුණාට ප්‍රශ්නයක් නෑ. ඉතින් මේක වෙනස් වුණාට අවුලක් නෑ. මෙන්න මේ දෙක දෙන්න ඕනේ අනිවාර්යෙන්. මේ දෙක කියලා දෙන්න. ඔන්න ඔය දෙකට මෙන්න මේ දෙක ටික් එක දාන්න. හරියට මේ දෙකේ මෙන්න මේ දෙක හරියට ටික් එක දාගන්න. දාලා අනිත් ඒවා වෙනස් කරගත්තට කවන්නේ මේ
ටෙක්ස්ට් එකයි, ටෙක්ස්ට් සයිස් එකයි, ටෙක්ස්ට් ස්ටයිල් එකයි, ටෙක්ස්ට් කලර් එකයි, බෑග්ග්‍රවුන්ඩ් කලර් එකයි ඔය වෙනස් කරගත්තට කමන්නේ. ඉතින් වෙනස් කරලා බෑක් වෙන්න. බෑක් වුණාට පස්සේ මෙන්න මෙතන යටට යද්දි වෙබ් view කියලා තියෙනවා. මෙන්න මේක. ඔන්න ඕක ඇදගෙන ඇවිල්ලා මෙන්න මේ යටින් අතාරින්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මේක මුළු ෆෝන් එකටම වගේ වැටෙනවා මෙන්න මේ විදිහට. ඉතින් වෙබ් view කියන එක ඒක ඔයාලට මුකුත් වෙනස් කරන්න ඕනේ නැහැ. ඒක හැමම තියාගන්න. ඊට පස්සේ මෙන්න මෙතන event කියලා තියෙන්නේ. මෙන්න මේකට යන්න. ඔකට ගියාට පස්සේ මෙතන පේනවාදී මෙන්න මේ විදිහට පොඩි බාර් එකක් තියෙනවා මෙන්න මේ විදිහට. අන්න ඒක මෙතන view කියලා තියෙනවා. මෙන්න මේකට යන්න. මේක මෙන්න මේ බටන් කියලා තියෙන්නේ. අන්න ඒක උඩ ටච් කරන්න. ටච් කරලා මේ විදිහට එනවා. මේක මෙන්න මෙතන මේ නිල් පාට අයිකන් එක තියෙන්නේ. අන්න ඒක උඩ ටච් කරලා ඒක මෙතන view කියලා තියෙනවා. අන්න ඒකට යන්න. ඊට පස්සේ ඔයාලට මේක ටිකක් යටට යන්න මෙන්න මේ විදිහට. ඒකේ එතකොට ඔයාලට බලාගන්න පුළුවන් web view කියලා මෙන්න මේ විදිහට තියෙනවා. load URL මෙන්න මේක. ඔයාලට පේන ඇති මෙන්න මේක. web view කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන load URL කියලා අපේ URL එක දාන්න තියෙනවා. අන්න ඒක මෙතනින් තෝරගෙන ඇවිල්ලා මෙන්න මේ when button 1 click කියලා දෙන්නේ. අන්න එතෙන්ට set කරන්න. විදිහට මාත් ගිහින් set කරා. ඊට පස්සේ මෙන්න මෙතන web view කියන එකට එකපාරක් ටච් කරලා ටච් කරන විදිහට ඊට පස්සේ මෙන්න එතන web view මෙන්න මේක එනවා. web view 1 එක. ඒකට මේ ටික් එක දාලා select දෙන්න. මෙතන load URL කියලා දෙන්නේ. අන්න ඒක උඩ මේ ටච් කරලා මෙතන මම description එකේ link එකක් දාලා දෙනවා. අන්න website එකට ගිහිල්ලා අන්න ඒකේ link එක copy කරගෙන එන්න. copy කරගෙන ඇවිල්ලා අන්න ඒ link එක මෙතන paste කරන්න. paste කරලා මෙතන save දෙන්න. save දුන්නාම අපේ වැඩේ හරි. ඊට පස්සේ මෙතන back වෙන්න. මෙතන back වෙලා ආයෙ මේකේ වාඩි වෙනද මෙන්න මෙතන view කියලා දෙනවා. ඒකට එන්න. ඉතින් අපේ app එක හදාගෙන ඉවරයි අපි දැන්. දැන් මෙතන පේන්නේ නැති මෙන්න මේ run කියලා තියෙන්නේ. මෙන්න මේ run කියන එකට touch කරන්න. ටිකක් වෙලා ආයෙ මේක run වෙන්න. අපි ටිකක් වෙලා ඉමු. ඉතින් මෙන්න මේ විදියට app එක run වෙලා ඉවරලා මේ විදියට මේක install කරගන්න ඔයාගේ phone එකට මම මේ විදියට install කරගන්නම්. හරි ඉතින් install එකත් ඉවරයි. open කරගන්න. open වුණා. ඔයාලට පේනද මෙන්න මේ විදියට open වුණා. ඉතින් data ඕනේ. මම විදියට on කරගත්තා. විදියට phone එකේ data on කරගන්නවා. ඉතින් හරි මේ විදියට ඔයාගේ phone එකේ data connection එක on data on කරගෙන මෙන්න මෙතන start කියලා එන්නේ. මෙන්න මේක උඩ එකපාරක් touch කරන්න. ඉතින් touch කරලා පස්සේ ටිකක් වෙලා ඉන්න. මෙන්න මේ විදියට එනවා. ඉතින් මේක ටිකක් වෙලා load වෙනවාට පේනවා. ටිකක් වෙලා ඉන්න. ඉතින් මේක ටිකක් load වෙන දේ ටික load වුණාට පස්සේ ඔයාගේ data off කරාට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඇති වෙනකන් ඊට පස්සේ game එක play කරන්න පුළුවන්. මෙහෙම වගේ මොන හරි ආවොත් ඔයා මේක මෙතනින් මෙන්න මේක ඔබලා මේ කතිර ඔබලා මේක අයින් කරගන්න. ඉතින් මෙතන ඔයාලට පේනද වෙන්න මේකේ play කෙනෙකුට එකපාරක් touch කරන්න. ඉතින් මේ ටික load වෙනවා. ඉතින් මේක load වෙලා ඉවරනකම් විතරයි ඔයාගේ phone එකේ data on වෙන්නේ. ඉතින් දැන් load වෙන පටන් ගනී. ඉතින් අපි ටිකක් වෙලා ඉමු.
හරි ඉතින් මේ විදිහට ලෝඩ් වෙලා ඉවරයි. දැන් ඉතින් වගේ data off කරගත්තත් ප්‍රශ්න නැහැ. ඉතින් මම off කරලා පෙන්නන්න. විදිහට data off කරනවා. හරි off වුණා. game එක කිසි ප්‍රශ්නයක් නැහැ. data off කරා. මට වෙන්නේ නැති data off කරලා තියෙන්නේ. දැන් මට game එක play මේ විදිහට මට game එක play කරන්න පුළුවන්. ඉතින් ඔය game එක අයින් වෙලා ආයෙ වර game එකට ආවොත් ඔයාට ආයෙත් ටිකක් වෙලා load වෙනක ඉන්නවා. ඉතින් ඒ විදිහට load වෙලා ඉවරනාට පස්සේ ඔයාට ආයෙත් data off කරලා මේ විදිහට play කරන්න පුළුවන්. ඉතින් පේනදී කිසි ප්‍රශ්නයක් නැහැ data off කරා කියලා. ඔයාට සාමාන්‍ය play කරන විදිහටම play කරගන්න පුළුවන් app එක. app එක නෙවෙයි game එක. ඉතින් මේ විදිහට play වෙනවාට පේනද කිසි ප්‍රශ්නයක් නැහැ. හරි ඉතින් ඔයාලට මෙතනින් ආයෙ පාරක් එන්න පුළුවන් game එක. ඊට පස්සේ ඉතින් ඔයාලට game එක play කරන්න දන්නවනේ. ඉතින් මම game එක අයින් වෙන්නම්. ඉතින් වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන් ඔයාගේ යාළුවෙක්ටත් දාන්න, වීඩියෝ එක share කරන්න. ඉතින් channel එක subscribe කරපො නැති කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරගෙන යන්න කියලා ඉල්ලනවා. ඉතින් තව දවසක් මේ වගේ වටින වීඩියෝ එකකින් හැමෝම බලාපොරොත්තු වෙන්න. අදට සමු ගන්නවා. සුබ දවසක්.